Hi guys, අද day 17. අද මං හිතාගත්ත විදිහටම දවසට විනාඩි 5ක් මං වෙනුවෙන් වෙන් කරන්න මං හැමදාම පුරුදු වෙන්න පටන් ගත්තා. ටිකයි ටිකයි. කණ්ණාඩි දාලා තියෙන. රෝස්මෙරි මගේ ඔය. මං නැති දවස් ටිකේ පටන් ගත්ත දෙයක් තමයි මේ රිසර්ච් එක. මේක තමයි මේකේ තියෙන හාවෙස්ටිං එක. මෙයා රිසර්ච් ලෙවල් එකේ තාම තියෙනවා චෙක් කරගන්න ගමන් මෙයා කොයි විදිහටද මේ වැඩ කරන්නේ සහ අපි හරියට ඵල ගන්නේ කොහොමද කියලා බලන්න. හරි. මේ වගේ මං නැති දවසට වෙච්ච දේවල් මං මෙහෙම පොඩි ක්ලිප් විදිහට කට් කරලා මේක මේවා ඩේස් වලට දාන්නම්. අද තියෙනවා වැඩ වගේක් විදිහට මේ ටික කරන්න මට. මේ කොටුවම හිස් කරගන්න ඕන, මේක වතුර පුරවන්න ඕන හින්දා. මේකෙන් මේකට දාලා, මේකෙන් මේකට දාලා, මේක ගිහින් දාලා දාලා අරහෙට. මං හිතන්නේ පැය දෙකක්වත් ඒ අඩු වුණා කියලා. බලමු. මං පුළුවන් ටයිම් ලැප්ස් එකක් ගන්නත් ෆෝන් එක තියන්න පුළුවන් පැයක් හම්බ වුණොත්. හරි, බයි. වැඩේ ඉවරයි. මං හිතන්නේ විල්බැරෝ 25ක් 30ක් ඇද්දා. හම්බෝ. පස් කන්දත් මං ඔහොම ක්ලිප් ෆොටෝ එකක් දාන්නම්. බයි. එහා පැත්තේ තිබ්බ ටැංකිය හෙට අස් කරන්න මං ඉන්නවා. ටැංකි දෙකම ඕනේ, මොකද මාළුන්ට මේ ෆුඩ් එකක් විතර අපි දෙන්න. ඕකේ තමයි ප්ලෑන් කරගෙන ඉන්න දේ හදන්න. ඇල්ගි එකක් වවන්න තියෙන්නේ මං හිතන්නේ. හා මම පස් ටික. හරි, අදට මහන්සි වෙන වැඩ ඉවරයි. බලමු පොඩි දෙයක් කරන්න හිතන් ඉන්නවා. ඒක කරන්න හම්බ ඒක ක්ලිප් එක මං දාන්නම්. බයි. මෙතන ඉන්න ළඟින්. හා ඔයාට කියපු එක හොඳ ෆ්‍රෙෂ් ස්ටාර්ට් එකක් කියලා හිතෙනවා. මේ සෑහෙන කලින් ගිය ඇත්තටම. දැන් මාස හයකින් විතර. සෑහෙන වෙනස් වෙලා. මං පොඩි ක්ලිප් එකක් දාන්න. ඒකේ පොඩි තප්පර 30 විතර ක්ලිප් එකක් මම වෙනම දාන්න. ලස්සන වොයිස් ඕවර් එකකුත් කළා. හරි. ඇත්තටම ඔය කියන එක සෑහෙන වෙනසක් ලොකු. අද හෙට අම්මලාගේ අප්පච්චිගේ ඇනිවර්සරි එක. මං පොඩි ට්‍රීට් එකක් දෙන්න හිතන් ඉන්නවා. ඒකේ වීඩියෝස් වලින් දැන් අය හම්බ වෙනවා. අද තියෙනවා UK product. UK වලට එක්ස්පෝර්ට් කරන ප්‍රොඩක්ට් වගේකට බැනර් වගේ ඩිසයින් කරනවා. අපි ඒක ඩිසයින් කරලා හම්බ වෙනවා. අද නෑ ඇත්තටම ලොකු දෙයක් කරන්න හම්බුන්නේ නෑ. Hi guys, වෙලාව රෑ දොළහ මාරයි. මං දිගටම පෝස්ටර් එක හැදුවා. මං ඒකේ මේ කොහෙන් හරි මේ හරි පොඩි තැනක දාන්නම් මේක. දැන් මං නිදා ගන්න ඇත්තටම. හෙට වැඩ වගේක් තියෙනවා කරන්න. හරි, අපි හෙට ව්ලොග් එකෙන් හම්බෙමු. අද ගත පැකට් වල වීඩියෝස් මං දැම්මනේ. අද කමියුනිකේෂන් එකට ගිහින් මං කතා කරගත්තා මේ ප්‍රින්ට් කරගන්න කොහොමද. ඒවත් මං ඉස්සරහට චාට් එකක් එක දාන්නම්. හරි, අද ව්ලොග් ඉවරයි.